Hello there, welcome to eDialogues. In this video you can learn English sentences with Sinhala meaning. So learn and practice these sentences every day. So let's start now. මේ as කියන වචනය ඉංග්‍රීසි භාෂාවේ විවිධ තේරුම් වලින් භාවිතා වෙනවා. එසේ භාවිතා වන තේරුම් 4ක් පිළිබඳව උදාහරණ සහිතව සාකච්ඡා කිරීම තමයි මේ වීඩියෝයෙන් බලාපොරොත්තු වන්නේ. පළමු වන ආකාරය. ඉංග්‍රීසි භාෂාවේ වාක්‍ය නිර්මාණයේදී අතරතුර කියන තේරුම ලබා ගැනීම සඳහා මේ as කියන වචනය භාවිතා වෙනවා. උදාහරණ We can eat as we watch this movie. We can eat as we watch this movie. මේ චිත්‍රපටය බලන අතරතුර අපිට කන්න පුළුවන්. He is changing clothes as we speak. He is changing clothes as we speak. අපි කතා කරන අතරතුර ඔහු ඇඳුම් මාරු කරමින් ඉන්නවා. I listen to music as we went to the airport. I listen to music as we went to the airport. අපි ගුවන් තොටුපළට යන අතරතුර මම සංගීතයට සවන් දුන්නා. දෙවන ආකාරය. ඉංග්‍රීසි භාෂාවේ වාක්‍ය නිර්මාණයේදී විදිහට එසේ නැතිනම් වශයෙන් කියන තේරුම ලබා ගැනීම සඳහා මේ as කියන වචනය භාවිතා වෙනවා. උදාහරණ She likes you as a friend. She likes you as a friend. ඇය ඔබට කැමති මිතුරියක් විදිහට. He worked as a teacher. He worked as a teacher. ඔහු ගුරුවරයෙකු විදිහට සේවය කළා. As students, we should respect our teachers. As students, we should respect our teachers. සිසුන් විදිහට අපි අපේ ගුරුවරුන්ට ගරු කළ යුතුයි. තුන්වන ආකාරය. ඉංග්‍රීසි භාෂාවේ වාක්‍ය නිර්මාණයේදී තරම් කියන තේරුම ලබා ගැනීම සඳහා මේ as කියන වචනය භාවිතා වෙනවා. එමෙන්ම මෙහිදී නාම විශේෂණය දෙපස as දෙවතාවක් යෙදිය යුතු වේ. උදාහරණ English is not as difficult as German. English is not as difficult as German. ඉංග්‍රීසි ජර්මන් තරම් අමාරු නැහැ. Cricket is not as popular as football. Cricket is not as popular as football. Cricket පාපන්දු තරම් ජනප්‍රිය නැහැ. Sri Lanka is not as big as India. Sri Lanka is not as big as India. ශ්‍රී ලංකාව ඉන්දියාව තරම් විශාල නැහැ. හතරවන ආකාරය. ඉංග්‍රීසි භාෂාවේ වාක්‍ය නිර්මාණයේදී නිසා කියන තේරුම ලබා ගැනීම සඳහාත් මේ as කියන වචනය භාවිතා වෙනවා. උදාහරණ I must stop now as I have to go out. I must stop now as I have to go out. මට එළියට යන්න සිද්ධ වෙන නිසා මම දැන් නවතින්න ඕනේ. He returned my purse as he was a good man. He returned my purse as he was a good man. ඔහු හොඳ මනුස්සයෙක් නිසා මගේ පර්ස් එක ආපහු දුන්නා. I went to the office early as I had a lot of works. I went to the office early as I had a lot of works. වැඩ ගොඩක් තිබුණ නිසා මම කලින්ම ඔෆිස් එකට ගියා.